හෙලෝ කට්ටියට කොහොමද ඉතින් මේ ගොඩ කාලයකට පස්සේ වීඩියෝ එකක් අරන් ආවා. විසිල් මෝඩ් එකක් තමයි මේකෙනුත් අරන් ආවේ මම. පොඩි විසිල් මෝඩ් එක. පොඩි කියන්නත් ඒකේ තියෙනවා ෆෝන් මෝඩ් එකක් තියෙනවා, විසිල් මෝඩ් එකක් තියෙනවා, රිවර්ස් සවුන්ඩ් එකක් තියෙනවා. ආය හෑන්ඩ් බ්‍රේක් සවුන්ඩ් එකක් තියෙනවා. සුපිරිම විසිල් පැක් එක. හරි ඉතින් ඔයාලා මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට මේ ෆයිල් එක දාගන්න. instruction documents කියලා paste කරන්න තියෙන්නේ. හරි ඉතින් මේ විදිහට ඔයාලට වැටෙන්නේ නැහැ. හරි දැන් අපි යන් ගේමේට. හරි ඉතින් ගේමේට අපම මෙහෙම පෙන්නන්නේ. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ mod manager වලට. mod manager ගියට පස්සේ ඔයාලට තියලා දාපු විසිල් මෝඩ් එක. මේක තමයි ෆයිල් එක. ඔයාලට කියන්න තියෙන්නේ මේක ඩබල් ක්ලික් කරන්න. එතකොට එහා පැත්තට වැටෙන මේ කොළ පාට මෙතනින් බෝල කරලා. ඊට කම්පම් චේන්ජ් දෙන්න. හරි ඊට කන්ටිනියු ගේම් දීලා ගේම් එකට යන්න.